මේක හදවුවට පස්සේ තමයි වීඩියෝ කරන්න මතක් වුණේ. මං හිතෙන හිතෙන විදිහට හැදුවා. පට්ට රහයි ඈ. මට ඒකයි වීඩියෝ එකක් දාන්න හිතුනේ. මේක හදන්න මම ඉස්සරෝම මොනවද මේ ඔය පෙනුමෙන් නම් අප්පිරියා වගේ තිබ්බට පුදුම රහක් තියෙනවා. ඉස්සරෝම මුට්ටියක් ලිපේ තියලා වතුර තිබ්බා. ඊට පස්සේ ගෝවා දැම්මා. ලීස් දැම්මා. කැරට් දැම්මා. බොංචි දැම්මා. රන්මිරිස් දැම්මා. සුදු ලූණු දැම්මා. මේ මොනවා කුරුඳු දැම්මා. හාල් මැස්සෝ දවල් උයපු හාල් මැස්සෝ තිබ්බා, හාල් මැස්සොත් දැම්මා. ගොඩක් නෙමෙයි හාල් මැස්සෝ අර ගැලපෙන විදිහට දැම්මා ඉතින්. ඊට පස්සේ මස් තිබ්බා, මසුත් දැම්මා, කුකුල් මස්. ඊට පස්සේ මොනවද තියෙන්නේ? ගම්මිරිස් දැම්මා. මෑ කරල් දැම්මා. අල අලත් දැම්මා, මේ අල. අලත් දැම්මා. ඊට පස්සේ මේවා රතු ලූණු අල. නෑ රතු ලූණුත් දැම්මා. ඊට පස්සේ සුදු ලූණු දැම්මා. ආයෙ නැද්ද මන්ද මොකෝ. මෑ කරල් කිව්වේ නෑ නේ. මෑ කරල් දැම්මා නේ. පට්ට රහයි. ඔයාලත් හදලා බලන්න. සුපිරි රහයි. බුසන්නයි.